සම්මත ඉලෙක්ට්‍රෝඩ විභව ඍණ වෝල්ට් 2.7 ඍණ වෝල්ට් 1.7 වෝල්ට් 0.8 වන සම්මත ලෝහයන ඉලෙක්ට්‍රෝඩ තුනක් ඔබට සපයා ඇත. මම ඉලෙක්ට්‍රෝඩ තුන මේ විදිහට නිකන් ඇඳගත්තා. මෙම ඉලෙක්ට්‍රෝඩ යුගල වශයෙන් යොදමින් නිර්මාණය කළ හැකි සියලුම විද්‍යුත් රසායනික කෝෂ සඳහා නිවැරදි වන්නේ පහත් සඳහන් ප්‍රකාශ වලින් කුමක්ද? පළවෙනි ඉලෙක්ට්‍රෝඩේ දෙවෙනි ඉලෙක්ට්‍රෝඩේ පාවිච්චි කරලා විද්‍යුත් රසායනික කෝෂයක් හදන්න පුළුවන්. දෙවෙනි ඉලෙක්ට්‍රෝඩේ තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ පාවිච්චි කරලා විද්‍යුත් රසායනික කෝෂයක් හදන්න පුළුවන්. තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ පළවෙනි ඉලෙක්ට්‍රෝඩේ පාවිච්චි කරලා විද්‍යුත් රසායනික කෝෂයක් හදන්න පුළුවන්. එතකොට මේ ඉලෙක්ට්‍රෝඩ යුගල වශයෙන් පාවිච්චි කරලා හදන්න පුළුවන් විද්‍යුත් රසායනික කෝෂ තුනක් තියෙනවා. ඒ ප්‍රකාශයේ තියෙන්නේ නිර්මාණය කළ හැක්කේ වෙනස් විද්‍යුත් රසායනික කෝෂ 4ක් පමණි. එතකොට ඒ ප්‍රකාශය අසත්‍යය කියලා නිගමනය කරන්න පුළුවන්. පළවෙනි ඉලෙක්ට්‍රෝඩය දෙවෙනි ඉලෙක්ට්‍රෝඩය පාවිච්චි කරලා විද්‍යුත් රසායනික කෝෂයක් හැදුවොත් ඉලෙක්ට්‍රෝඩ විභව වැඩි වෙන්නේ දෙවෙනි ඉලෙක්ට්‍රෝඩේ. එතකොට මේ ඉලෙක්ට්‍රෝඩය තමයි ඒ කෝෂයේ කැතෝඩයේ විදිහට හැසිරෙන්නේ. ඔක්සිහරණය වෙන්නේ ඒ ඉලෙක්ට්‍රෝඩය. එතකොට කැතෝඩයේ විදිහට හැසිරෙන්නේ ඒ ඉලෙක්ට්‍රෝඩය. එතකොට පළවෙනි ඉලෙක්ට්‍රෝඩය හැසිරෙන්නේ ඇනෝඩයේ විදිහට. දෙවෙනි ඉලෙක්ට්‍රෝඩේ තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ පාවිච්චි කරලා ඉවරලා විද්‍යුත් රසායනික කෝෂයක් හැදුවොත් සම්මත ඔක්සිහරණ විභව වැඩි තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ. ඒ නිසා ඒ විද්‍යුත් රසායනික කෝෂයේදී ඔක්සිහරණය වෙන්න නැඹුරු වෙන ඉලෙක්ට්‍රෝඩේ තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ. ඒ නිසා ඒ ඉලෙක්ට්‍රෝඩේ තමයි ඒ විද්‍යුත් රසායනික කෝෂයේ කැතෝඩය. ඇනෝඩය වෙන්නේ දෙවෙනි ඉලෙක්ට්‍රෝඩය. පළවෙනි ඉලෙක්ට්‍රෝඩේ තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ යොදලා විද්‍යුත් රසායනික කෝෂයක් හැදුවොත් එහෙම ඒ ඉලෙක්ට්‍රෝඩ දෙකෙන් සම්මත ඔක්සිහරණ විභව වැඩි තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ. හින්දා ඔක්සිහරණයට නැඹුරු වෙන්නේ තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ. ඒතර කැතෝඩයේ විදිහට හැසිරෙන්නේ තුන්වෙනි ඉලෙක්ට්‍රෝඩේ. ඒතර ඒ විදිහට සකස් කර විද්‍යුත් රසායනික කෝෂයේ ඇනෝඩය වෙන්නේ පළවෙනි ඉලෙක්ට්‍රෝඩේ. B ප්‍රකාශයේ තියෙන්නේ ඉහත ඉලෙක්ට්‍රෝඩ අතරින් එක් ඉලෙක්ට්‍රෝඩයක් පමණක් වෙනස් කෝෂ දෙකක ඇනෝඩය ලෙස ක්‍රියා කරයි. මේ සම්මත ඉලෙක්ට්‍රෝඩ විභවය ඍණ වෝල්ට් 2.7 වන ඉලෙක්ට්‍රෝඩය වෙනස් කෝෂ දෙකක ඇනෝඩයේ විදිහට හැසිරෙනවා. ඒ නිසා B ප්‍රකාශය සත්‍යයි කියලා නිගමනය කරන්න පුළුවන්. C ප්‍රකාශයේ තියෙන්නේ ඉහත ඉලෙක්ට්‍රෝඩ අතරින් එක් ඉලෙක්ට්‍රෝඩයක් පමණක් එක් කෝෂයක ඇනෝඩය ලෙසද තව එකක කැතෝඩය ලෙසද ක්‍රියා කරයි. එක් ඉලෙක්ට්‍රෝඩයක් විතරක් එක කෝෂයක ඇනෝඩයේ විදිහටයි තව එකක් කැතෝඩයේ විදිහටයි හැසිරෙනවලු. ඒකත් හරි. මෙන්න මේ ඉලෙක්ට්‍රෝඩය සම්මත ඔක්සිහරණ විභවයේ ඍණ වෝල්ට් 1.7ක් වෙච්ච ඉලෙක්ට්‍රෝඩය එක විද්‍යුත් රසායනික කෝෂයේ කැතෝඩයේ විදිහට හැසිරෙනවා. අනෙක් විද්‍යුත් රසායනික කෝෂයේ ඇනෝඩයේ විදිහට හැසිරෙනවා. ඒ නිසා C ප්‍රකාශයත් සත්‍යය කියලා නිගමනය කරන්න පුළුවන්. D ප්‍රකාශය ඉහත ඉලෙක්ට්‍රෝඩ හැම එකක්ම යටත් පිරිසෙන් එක කෝෂයකවත් ඇනෝඩ ලෙස ක්‍රියා කරයි. එතකොට සම්මත ඔක්සිහරණ විභවයේ වෝල්ට් 0.8ක් වෙච්ච ඉලෙක්ට්‍රෝඩය කෝෂ දෙකේදීම හැසිරෙන්නේ කැතෝඩයේ විදිහට. ඒ නිසා D ප්‍රකාශය අසත්‍යයි කියලා නිගමනය කරන්න පුළුවන්. එතකොට B සහ C ප්‍රකාශ සත්‍යයෙන් හින්දා ඒ ප්‍රශ්න නිවැරදි පිළිතුර අංක 2.